හරි. මේ කොටසේදී මම කියා දෙන්නේ මේ data type conversions ගැන. ඒ කියන්නේ මේ දත්ත ප්‍රරූප අතර පරිවර්තන. අපි කොහොමද int එකක් string කරගන්නේ? string එකක් int කරන්නේ. int එකක් float කරන්නේ. float එකක් string කරන්නේ. ඒ වගේ ටිකක් තමයි කතා කරන්න යන්නේ. හරිද? දැන් මම මේ විදිහට එකක් ලියනවා. මගේ ළඟ අපි හිතමු මෙහෙම එකක් තියෙනවා. බලා ගන්න a සමානයි 45යි. දැන් මේක බැලුව බැලමට ඔයාලට කියන්න පුළුවන් මෙතන a කියලා variable එකක් විචල්යක් තියෙනවා. එයාගේ අගය වෙන්නේ 45යි. එයාගේ data type එක දත්ත වර්ගය int එකක් කියලා කියන්න පුළුවන්. හරි නේද? මම මේ 45 දෙපැත්තට මේ වගේ double quotes දැම්මා. ඔය වගේ double quotes දැම්මොත් දැන් මොකක්ද වෙන්නේ? දැන් ඔතන a කියන්නේ අගය 45ක් වෙච්ච string එකක්. දැන් a ගේ අගය int 45යි නෙවෙයි string 45යි. පැහැදිලි? අපි හිතමු තව මගේ ළඟ variable එකක් තියෙනවා b කියලා. b සමානයි අපි හිතමු 25යි. හරිද? එතකොට b කියන්නේ අගය 25ක් වෙන int එකක්. හරිනේ? තුන්වෙනි පේලේ විදිහට මම ලියනවා c සමානයි a එකතු කිරීම b කියලා ලිය. දැන් අර කලින් වීඩියෝ එකක මෙන්න මේ ගැන මම කියලා දුන්නා. මොකක්ද? දැන් ඔයාලට තේරෙනවා මෙතන a කියලා කියන්නේ string එකක්. ඒ වගේම මෙතන b කියලා කියන්නේ int එකක්. එකතු කරන්න යනවා string එකකට int එකක්. කලින් කියලා දුන්නා string එකකට int එකක් අපිට කවදාවත් එකතු කරන්න බෑ. අන්න දැන් මේ කෝඩ් එක අපි රන් කරලා බැලුවොත් මේ පේලියේදී error එකක් එනවා. ඔය පේලිය දෝෂ සහිතයි. මොකක්ද තියෙන දෝෂය? a කියන්නේ string එකක්, b කියන්නේ int එකක්. string එකකට අපිට int එකක් කවදාවත් එකතු කරන්න බෑ. ඔයාට මේ 45ට මේ 25 එකතු කරන්නම ඕන නම් මොකක්ද වෙන්න ඕන? ලේදී මේ දෙක මකලා දාන්න. නෑ එහෙම නෙවෙයි. හරිද? එකතු කරන්නම ඕන නම් අපිට සිද්ධ වෙනවා මේ string විදියට ඉන්න ඒව මොනව බවට හරවන්නද? int බවට හරවන්න ඕන. දැන් කෙනෙක්ට හිතෙයි මෙහෙම. ඉතින් ඕක මේ string එක int කරන්නේ නැතිව මේ int එක string කරා නම් ඉවරනේ. එතකොටත් එකතු වෙන්නේ string to string. string එකකට string එකක්. string දෙකක් එකතු කරොත් මම කලිනුත් කිව්වා ඇත්තට මේ දෙක එකතු වෙනව නෙවෙයි මොකක් වෙනවද? ඒ දෙක සංයුක්ත වෙනවා. පැහැදිලිද? සංයුක්ත වෙනවා. මට ඕනේ මේ 45ට මේ 25 සංඛ්‍යා විදියට එකතු කරන්න. එකතු කරන්න නම් අපිට තේරෙනවා මේ 45 තමයි int එකක් බවට පරිවර්තනය වෙන්න ඕනේ. පැහැදිලි? එහෙනම් මේ පේලිය දෝෂ සහිත නිසා ඒ පේලියෙන් error එකක් එන නිසා මම මෙහෙම වැඩක් කරනවා. මම ඉස්සල්ලාම a කියන කෙනා int වලට හරව ගන්න. ඒව int වලට හරව ගන්න ඕන නම් අපි ලියන්න ඕන මෙහෙම. int වරහන් ඇතුළේ ලියනවා int වලට හරව ගන්න ඕන කාවද කියන එක. කවුද int වලට හරව ගන්න ඕන? ඒවනේ. එහෙනම් මෙතන ලියනවා a. පැහැදිලිද? a කියන කෙනා int වලට හරවන්න හැරෙව්වාම ලැබෙන උත්තරය c ආදේශ කරා. පැහැදිලිද? a කියන කෙනා int වලට හරවන්න හැරෙව්වාම මෙතනදී ලැබෙන උත්තරය ආදේශ කරන්න කාටද c ට. a කියන්නේ string එකක් වුණාට දැන් මෙතන c කියන්නේ මොකෙක්ද? c කියන්නේ int එකක්. මොකද මේ string එක int වලට හරවලා c ට ආදේශ කරපු නිසා. පැහැදිලිද? දැන් අවුලක් නැහැ. දැන් අපිට මේ ඉලක්කම් දෙක එකතු කරගන්න ඕන නම් මේ අගයන් දෙක එකතු කරගන්න ඕන නම් මම දැන් කෙලින්ම ලියනවා a එකතු කිරීම b නෙවෙයි b එකතු කිරීම c. එහෙම නැත්නම් c එකතු කිරීම b. හරි? c එකතු කිරීම. මොකද b කියන්නේ int එකක් c කියන්නේ int එකක්. ඒ දෙන්න තමයි එකතු වෙන්න ඕන. එතකොට ලැබෙන උත්තරේ d නම් මම ඒක මේ විදියට ලියනවා. b ගේ c ගේ එකතුව d ට ආදේශ කරා. අවසානයේ ඕනනම් අවශ්‍ය නම් පුළුවන් අපිට a එකතුව ඒ කියන්නේ d නේ ওই විදියට ඩිස්ප්ලේ කරගන්න. එහෙම නැත්නම් print කරගන්න පුළුවන්. පැහැදිලිද? එහෙනම් මේ කියා දුන්නේ ඕනම string එකක් මොනවා බවට හරවන හැටිද? int බවට හරවන හැටි. තේරෙනවද?
ඔය විදිහටම නිකන් හිතන්න මේ B A කියන කෙනා string 4.5ක් උනායි කියලා. හරිද? string 4.5. දැන් ඔයාට ඕන වෙනවා මෙන්න මේ string 4.5 ඇත්තටම සංඛ්‍යාත්මක අගයක් බවට, ඒ කියන්නේ float එකක් බවට හරවන්න. හරිද? වෙන වර්ගයක් int වලට හරවන්න තමයි int කියන කෙනා පාවිච්චි කරේ. මේක ෆන්ක්ෂන් එකක්, ශ්‍රිතයක්. පැහැදිලිද? ඒ ශ්‍රිත ගැන ඉස්සරහට තව උගන්වනවා. එතකොට int කියන ශ්‍රිතය int කියන කෙනා පාවිච්චි කරේ වෙන වර්ගයක් int වලට හරවන්න. වෙන වර්ගයක් float වලට හරවනවා නම් ඒකට අපි පාවිච්චි කරනවා float කියන ශ්‍රිතය. එහෙනම් දැන් මේ පේලියේ A කියන්නේ string 4.5ක්. ඒක ඔයාට float වලට හරවන්න ඕන නම් ඔයා මෙතන int කියලා නෙවෙයි ලියන්න ඕන, float කියලා ලියන්න ඕන. මෙතන float කියලා ලියන්න. හරිද? එහෙනම් මේකේ කියන්නේ ඒව හරවන්න float බවට හරවලා ලැබෙන උත්තරේ c ආදේශ කරයි. එතන float වලට හරවනවා float කියන ෆන්ක්ෂන් එක නැත්නම් float කියන ශ්‍රිතේ පාවිච්චි කරන්න පුළුවන්. පැහැදිලි නේද? අවසානයේ අර මම කිව්ව වැඩේ නිකන් හිතන්න. මොකක්ද? අපිට ඕන වෙනවා මේ 4.5ට 25 සංයුක්ත කරලා පෙන්නන්න. 4.5ට 25 සංයුක්ත කරන්න. එතකොට උත්තරේ මෙහෙමනේ එන්නේ. 4.5ට 25 සංයුක්ත වෙන්න. තේරෙනවද? ඒතර ඔහොමනේ උත්තරේ. සංයුක්ත කරනවා නම් අපි දන්නවා සංයුක්ත වෙන්නේ int float නෙවෙයි, සංයුක්ත වෙන්නේ string. තේරෙනවද? එහෙනම් දැන් අපිට සිද්ධ වෙනවා මෙන්න මේ b-ව string වලට හරවන්න. පැහැදිලි? වෙන වර්ගයක් int වලට හරවන්න int කියන ශ්‍රිතේ පාවිච්චි කරා. වෙන වර්ගයක් float වලට හරවන්න float කියන ශ්‍රිතේ පාවිච්චි කරා. වෙන වර්ගයක් string වලට හරවන්න string කියන ශ්‍රිතේ නෙවෙයි str කියලා ශ්‍රිතයක් පාවිච්චි කරා. පැහැදිලි? මේ වෙලාවේදී අපි string වලට හරවන්න ඕන ඒව නෙවෙයිනේ. කොහොමත් string නේ. අපිට අලුතෙන් string කරගන්න ඕන b. ඒ නිසා මම ලියනවා string වලට හරවන්නට str කවද b-ව. තේරෙනවද? string වලට හරවන්න b-ව. එතකොට ලැබෙන string එක c ආදේශ කරා. තේරෙනවද? එහෙම හැරෙව්වාම ලැබෙන string එක c ආදේශ කරා. හරි. මට දැන් ඕන නම් 4.5ත් එක්ක 25 සංයුක්ත කරන්න මම ඒක ලියන්න ඕන මෙහෙම. 4.5 කියන්නේ a නේ. a කියන string එකට සංයුක්ත කරන්න b කියන එක නෙවෙයි. b මේ int එකක් නේ. c කියන string එක. ලැබෙන උත්තරේ ඕනේ නම් d ආදේශ කරන්න. අවසානයේ print කරන්න කවද d-ව. එහෙම ලියන්න පුළුවන්. දැන් ඕක ඔයාලා කම්පියුටර් එකේ කෝඩ් කරලා බලන්න. හරිද? කෝඩ් කරලා බලන්න ඔය අවුට්පුට් එක එනවද කියලා. එතකොට මෙතන මම ඔයාලට str ශ්‍රිතය int කියන කෙනා ඊළඟට float කියන කෙනා තුන් දෙනා ගැන කියලා දුන්නා. ඒ programs තුන පොතේ ලියද්දි programs තුනකට ලියන්න. පැහැදිලිද? උඩින් මාතෘකාව විදිහට දානවා. වෙනත් වර්ගයක් int බවට හැරවීම. වෙනත් වර්ගයක් float බවට හැරවීම. වෙනත් වර්ගයක් string බවට හැරවීම. ලස්සනට මේ ක්ලිප් ටික බල නෝට් එකක් හදන්න. පැහැදිලිද? ඒතර මේක බැරි වෙන්න. කම්පියුටර් එකේ කෝඩ් කරන්න නෝට් එක හදන ගමන්. හරි? ඒ විදිහට ගියපුවම හරි. එතකොට මේ ක්ලිප් ටික අපි යන්නේ මේ පළවෙනි ක්ලිප් එක බැලුවා. ඒ ක්ලිප් එක ඕනනම් දෙපාරක් තුන් පාරක් බලලා හරි ඒ ක්ලිප් එකට අදාළව පොඩි නෝට් එකක් හදාගන්න. ඒ නෝට් එක හදන ගමන්ම කම්පියුටර් එකේ මේ කෝඩ් ටික ප්‍රැක්ටිස් කරන්න. පැහැදිලිද? ඊට පස්සේ දෙවෙනි වීඩියෝ එක බලන්න. අර නෝට් එක යටින් දෙවෙනි වීඩියෝ එකේ නෝට් එකත් හදාගන්න. කම්පියුටර් එකේ කෝඩ් කරනවා. ඒ විදිහට යන්න වීඩියෝ ටික ඉවර වෙද්දි Python ඕගොල්ලොන්ට තනියම කෝඩ් ලියා ගන්න පුළුවන් මට්ටමකට එයි. හොඳට උවමනාවෙන් C ඔය ටික කරගෙන යන්න.